හෙලෝ පුළුම් බෝලයක් වගේ ලස්සන ගිනි පිගුසර තෙලක හදන්න ඔයාලත් කැමතිද කැමති නැවට විතරක් බෑ එයාලව ගන්න කලින් අපි විශේෂ කාරණා කීපයක් දැනගෙන ඉන්න ඕනේ ගිනි පිග විතරක් නෙමෙයි ඕනම සුරතලෙක් ගන්න කලින් එහෙම තමයි යාලා ගැන විස්තර අපි දැනගෙන ඉන්න ඕනේ ඉතින් අද මම කතා කරන්නේ ගිනි පිගුසරතුලුන් ගන්න කලින් අපි දැනගෙන ඉන්න ඕනේ විශේෂ කාරණා 10ක් ගැන මොකද එහෙම නැතුව අපි පිටත පෙනුම බලලා විතරක් එකපාරටම සතු දෙන්නෙක් ගෙනාවොත් එහෙම හතරදර රසකටම අපේ සුරතුලුන්ට සහ අපිට මුහුණ දෙන්න වෙනවා ඒ නිසා අපි බලමු මොනවද ගිනි පිගුසරතුලෙක් ගන්න කලින් බලන්න ඕන කාරණා කියලා පළවෙනිම දේ තමයි මෙයාලගේ ආහාර රටාව ගැන අපි මෙයාලව ගන්න කලින් ඒ දේ ගැන ගොඩක්ම දැනගෙන ඉන්න ඕනේ මොකද මෙයාලගේ ආහාර ජීර්ණ පද්ධතිය ඉතාම සංවේදී ඉතින් අපි දෙන කෑම වල මොකක් හරි වැරද්දක් වුණොත් ඉතාලි මික්වෙනින් මේගොල්ලන් අසනීප වෙනවා. ඒ නිසා වගේම මෙයාලගේ ප්‍රධාන ආහාරය තමයි තනකොළ. කොවියලි තනකොළ නැත්නම් නැවුම් තනකොළ. ඉතින් තනකොළත් චුට්ටක් නෙවෙයි කන්නේ ලොකු ප්‍රමාණයක් කනවා. ඉතින් ඔයාලට පුළුවන් වෙන්නේ මෙයාට දිනපතාම පිරිසිදු තනකොළ සපයන්න. නිසා ඉතින් බෝඩින් වල අපාර්ට්මන්ට් වල අතිශයම නගරබද ප්‍රදේශවල ආයෙ නම් මෙයාලව හදන්න ගොඩාක් අමාරුයි. මොකද තනකොළ අවශ්‍යතාවය සපුරාලන්න අපහසු වෙන නිසා. අංක දෙක තමයි පානීය ජල අවශ්‍යතාවය සහ අනිකුත් පෝෂණ අවශ්‍යතාව. මුලින්ම පානීය ජල අවශ්‍යතාවය ගැන කියනවා නම් සමහර අය මෙයාලට වතුර තියන්නෙත් නැහැ. මොකද වතුර බොන්නේ නැහැලු. වතුර බොන්න පුරුදු කරන්න ඕන. ඉතින් ඔයාලට බෝතලයක් හරි භාජනයක් හරි පාවිච්චි කරන්න පුළුවන්. කොහොම වුණත් දවසට මිලිලීටර් 80ත් 100ත් අතර ප්‍රමාණයක් මෙයාලට ජලය ඕනේ. ඒ වගේම මෙයාලගේ මූලික පෝෂණ අවශ්‍යතාවයක් තමයි විටමින් C. ඒ නිසා අපි දෙන ආහාර වලින් එයාට විටමින් C ලැබෙන්න ඕනේ. කැල්සියම් අවශ්‍යතාව ගැන කතා කරනවා නම් මෙයාලගේ ශරීරයට අවශ්‍ය ප්‍රමාණය කැල්සියම් ලැබෙන්න ඕනේ. මාස 10න් එහාට වගේ කැල්සියම් සීමිත කරන්න ඕනේ. ඉතින් ගොඩක් දේවල් තියෙනවා පෝෂණ අවශ්‍යතාව ගැන දැනගන්න. මේ දේවල් දැනගෙන හැදුවේ නැත්නම් අවුරුද්ද 2ක් විතර ගියාට පස්සේ මේගොල්ලන්ට ඉතාමත් දරුණු ගණයේ ආසනීප වැළඳෙනවා. තුන තමයි ඉඩ කඩ තියෙන කූඩුවක්. ඕකට එනකොට ගොඩක් දෙනෙක් කියනවා අපි සත්තු කූඩු කරන්න කැමති නැහැ. ඉතින් නිදැල්ලේ හදන සතෙක් වෙන්න ඕනේ. මේ වගේ කාරණා. ඉතින් නිදැල්ලේ හදන්න පුළුවන් සත්තු ඉන්නවා, බැරි සත්තු ඉන්නවා. මෙයා ගෘහාශ්‍රිත කෙනෙක් ලක් කරපු සතෙක්. ඒ නිසා අපි ආව ගෙදර හදනවා නම් එයාට අවශ්‍ය විදිහ කූඩුවක් අපිට හදලා දෙන්න වෙනවා. ඒ නිසා අඩි දෙකේ දෙකේ පොඩි කූඩු ගහන්නේ නැතුව වරුගඩිය 7ක පමණ අවම ප්‍රමාණයක් තියෙන ලොකු කූඩුවක් තියෙන්න ඕනේ. ඔයා සත්තු දෙන්නෙක් විතර හදනවා නම් ගන්න කලින් කූඩුවක් හදාගෙන ඉන්න අනිවාර්යෙන්. මේ වගේ මේක එක පැත්තක් වගේ පොඩක් අඳුරු කරන්න පුළුවන් නම් හොඳයි. ඒ වගේ මෙයාට හැංගෙන්න තැන් තියන්න ඕනේ. හොඳම දේ තමයි ලොකු කූඩුවක ඒගොල්ලන්ව හදන්න. ඔයාට නිදහස් වෙලාවට පැයක් දෙකක් යාල වෙලිය තියාගන්න. අනිත් වෙලාවට යාල කොහොමත් කැමති දුවලා පැනලා හයිඩ්අවුට් වල හැංගිලා ඒ වගේම කෑම කාලා ඒ වගේ ඉන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම කූඩුවක් අත්‍යවශ්‍යයි. කූඩුවක් නැතුව ගිනිපිග හදන්න ගන්න. හතරවෙනි කාරණාව තමයි ඔයාලා අනිවාර්යයෙන්ම මෙයාලගේ සාමාන්‍ය ලෙඩ රෝග ගැන දැනගෙන ඉන්න ඕනේ. මෙයාලට ගොඩාක් සීතල ඉන්නත් බෑ, ගොඩාක් රස්නේ ඉන්නත් බෑ. ඉක්මනින්ම අසනීප වෙනවා. ඒ වගේම මෙයාලට ලේසියෙන්ම ලොම් හැලීම, සමේ ආසාදන, පරපෝෂිත ආසාදන වැළඳෙන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි විටමින් C උනතාවය, කැල්සියම් උනතාවය හැදෙන්නත් පුළුවන්. ඒ වගේම මෙයාලගේ මේ ඉස්තර දත් හතර හැමදාම වර්ධනය වෙනවා. ඉතින් ඒ නිසා ඒ ගැන අපි සැලකිලිමත් වෙන්න ඕනේ. මෙලවල මොකද කරන්නේ, මේ ලෙඩ රෝග කොහොමද වළක්වගන්නේ, මේ හැමදේම අපි YouTube channel එකේ විස්තර සහිතව දාලා තියෙන්නේ. පස්වෙනි කාරණාව තමයි මෙයාලව නාවන එක. ඒක ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද මෙයාලව නාවන විශේෂ ක්‍රමයක් තියෙනවා. ඒ වගේම නිතරම නාවන්න අවශ්‍ය නැහැ. ගොඩක් අය දිනපතා නාවනවා, සමහර අය දවසක් හරි දවසක් නාවනවා, තවත් සමහර අය මෙයාලව පීනන්න පුළුවන් කියලා ලොකු බේසම් වල දානවා, සීතල වතුරෙන් නාවනවා. ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඉතින් ඒ නිසා මෙයාලව නාවන එක ගැන හරියටම දැනගෙන ඉන්න ඕනේ මෙයාලව ගන්න කලින්. හයවෙනි කාරණාව තමයි මෙයාලගේ බ්‍රීඩ් එක සහ මේගොල්ලන්ගේ මිල ගණන් කොහොමද කියලා. මේ දේවල් ගැන අපි page එකේ දැනුවත් කරලා තිනවා. ඉතින් මෙයාලව ගන්න කලින් මේ දේවල් ගැන දල වශයෙන් හරි අදහසක් තියාගන්න. එමෙ නැතුව ගන්න ගියොත් එimhe ඔයාලම කුත්ම දන්නේ නැහැ. ලොම දිගා ඉල්ලනවා, ලොම් කොටා ඉල්ලනවා, කෙටි ලොම් සහිතයිගේ වර්ග කීපයක් ඉන්නවා, දිග ලොම් සහිතයිගේ වර්ග කීපයක් ඉන්නවා. ඒ නිසා ගොඩක් අය දිග ලොම් සහිත ඔක්කොම long hair guinea pigs කියනවා. එහෙම නැහැ. වර්ග කීපයක් ඉන්නවා. මෙයාලගේ හැම වර්ගයක්ම ලංකාවේ හොයාගන්න නැහැ. නමුත් වර්ග ගණනාවක්ම ඉන්නවා. ඒක ගැන දැනගෙන මෙයාලගේ මිල ගණන් කොහොමද යන්නේ කියලා දල වශයෙන් ඔළුවේ තියාගෙන යන්න. නැත්නම් ඔයාලා හොර කොහොමද මෙන්න මේ දේවල් දැනගන්න ඕනේ. මොකද සමහර අය මිලදී ගතතර පස්සේ කියනවා අනේ මං ගත්තේ මේල් දෙන්නේ කේවනට දැන් එක්කෙනෙක් මේල් එක්කෙනෙක් ෆීමේල්. මම බලන්න දැනගෙන හිටියේ නැහැ. ඉතින් ඔයා ගන්න කලින්ම මෙයා මේල්ද ෆීමේල්ද කියලා බලන්න දනව නම් එංගැටලු මතුවෙන්නෙත් නැහැ. ඒ වගේම ඉදිරියේදී ඇති වෙන්න පුළුවන් ගැටලු ගානක් මඟ හරවා ගන්නත් පුළුවන්. ඒ නිසා ඒ දේ ගැන සැලකිලිමත් වෙන්න. මේගොල්ලන්ගේ විශේෂ ආහාර ලැයිස්තුව ගැන අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ. එහෙම නැතුව අරගෙන ඇවිල්ලා බත් දීලා, බිස්කට් දීලා, කිරි දීලා ඊට පස්සේ අනේ මෙන්න මෙයාට මොන හරි වුණානේ දැන් මෙයාට මේවා කන්න පුළුවන්ද කියලා බලන්නට වඩා හොඳයි. ගන්න කලින් මෙයාට කන්න පුළුවන් මොනවද, විශේෂ දේවල් මොනවද කියලා බලන එක. මේ කෙටියෙන් මතක් කරන විශේෂ ආහාර මොනවද කියලා චොක්ලට්, බිස්කට් ඒ වගේ දේවල් දෙන්න බෑ. කෘත්‍රිම ආහාර මොකුත්ම දෙන්න යන්න එපා. ඒ වගේම තමයි
क्रियाश्रुति निष्पादन देवा बिम्मल देपा मंजुक वगे देवल देपा रटकजु पोल अलीपेर अम ती ती नट कोल मिन वगे देवा तमत्म सहित मे देवल दारणवतम गिनी पिग सुरत अतुरण थिंक मैं सुरत रेट हदना दगे हदना मे वाटल अतुरण दाले अलव हदागन पुलवा अब गुड़ाक सत्तु इन मनो बोकरण के अड़ी प्लास्टिक दलगा अकड़ दलगा संहार लुक् प्रमाण दलगा इवागेम समहराय दहाया यातुपुडु यातु पोतु मे वगे देवल पावचिकन अतुरण विधियट दूविली सहित किसीम देख होता सुगंध सहित होता दुर्गंध हम अतुरण पावचिकरण हम अतुरण तम प्लीज बेरी एम अतुरण गेन मैं गुड़ाक संधान कर वीडियो बलाना गाने लोक दलाक पूप सूरी पहाड़ बेड़ना हितागन गाने सत्तु लड़वेन पुलवां कपल कड़े पुलवां तुवाल पुलवां मेदेवल अनिवार्य अतुरण गेन दिन गाने का अवसान कारणवतम पिरीसीदू कि मे अला मे मेषीन क्या कागन कागनी आनावागेम निरम पूप करना यूरी करना इधन मेदेवल पिरीसीदू करोनी थिंग अतुरण दाने तेगन सर की मत एनोनी पिरीसीदू करान पुलवांगन विधि हट अतुरण तुन अक्र दाल उड़म अतुरण आईकरण पुलवांग इकमंट मेवागेम सोदान पुलवांग एनोनी तम रिटर बॉक्स तीन पुलवांग हे सीट सीआग मे रिटर ट्रेनिंग करान बेह तपियागे कूड़ू आ पिरीसीदू तिब्बतेम लेड गुड़ा खेदना एनसा एवट विलाव तीन के नोनीदेवल दिन अपिगनोनी इतना गैडवाक ඉතින් දැන් ඔයාලට තේරෙන්නේ නැති මෙයාලා ගන්න කලින් කොයිතරම් දේවල් බලන්න තියෙනවද කොයිතරම් දේවල් හදා ගන්න තියෙනවද කියලා. මම වැඩි කාර්යබහුල කෙනෙක් නෙවෙයි නම් ඔයාලට මේ හැම අවශ්‍යතාවම සපුරන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් ගැටලුවක් නැතුව ගිනි පික්ස් වල දුන්න හදන්න ගන්න. එහෙම නැතුව ආසාවට දැක්ක පළියට ගන්න එපා. ඉතින් ටිකක් අමාරුයි මේගොල්ලන් හදන එක සහ ඒගොල්ලන්ව නඩත්තු කරන එක. ඒ නිසා අනිවාර්යයෙන්ම විස්තර ගන්න කියලා මතක් කරනවා. ඒ වගේම මෙයාලව ගන්න කැමති කෙනෙක් ඉන්නවනම් අනිවාර්යයෙන් වීඩියෝ එක ෂෙයා කරන්න. ඒගොල්ලන්ට ඒක වැදගත් වෙයි. තවත් ඔයාලට වඩිනා වීඩියෝ එකක් අරගෙන ඉදිරියේදී හමු වෙන්නම්. හැමෝටම සුබ දවසක්.